දෙනාටම ආයුබෝවන් එල්ලෝරුප්පු වණක්කම් පුතා ඔයාලට අද මම කියලා දෙන්න හදන්නේ දෙක ශ්‍රේණියේ තුන්වෙනි කොටස. අපි ඊයේ සතියේ දෙවෙනි කොටස ඉගෙනුවා. අද තුන්වෙනි කොටස තමයි විෂය නිර්දේශය අනුව උගන්වන්න හදන්නේ. ඔයාලට කියලා දෙන්න හදන්නේ. එතකොට අද කියලා දෙන්න හදන්නේ පන්තියේ තියෙන උපකරණ පන්තියේ පොත, පෑන, පැන්සල, පුටුව, මේසේ මේවා තමයි අද ඔයාලට මම කියලා දෙන්න හදන්නේ. අඩි රූල ඒවා. ඔන්න මම දැන් බෝඩ් එකේ ලියනවා. දැන් ඊයේ සතියේ මම ලියා ගන්න ඇති නේද අර පිළිවෙලට. දැන් ඔයාලට මෙහෙම දෙයක් තියෙනවා. අපේ YouTube නාලිකාවට සම්බන්ධ වුණාම ඔයාලට පුළුවන් දිගටම පාඩම් ටික කරගෙන යන්න. තේරුණා නේද? දිගටම පාඩම් ටික කරගෙන යන්න පුළුවන්. ඒ නිසා අර සමහර ඈත කට්ටියට අපි ලින්ක් එකේ අවලා තියෙනවා පොළොන්නරුවට, මැදිරිගිරියට, වකමූණ ඔය පැත්තට අවලා තියෙනවා අනුරාධපුරයට එහෙම. ඉතින් අපිට හැමදාම ලින්ක් එක යවන්න බැරි නිසා ඔයාලා සම්බන්ධ වෙන්න YouTube නාලිකාවට තියෙන්නේ දෙමළ හාමුදුරුවෝ කියලා තියෙනවා. ඒකට සම්බන්ධ වෙන්න සියලු දෙනාම හරි. අපි ඉස්සරලිය පන්තියේ තියෙන දේවල්. ඉස්සෙල්ලාම අපි ලියනවා ඔන්න මම ලිව්වා. දැන් බලන්න මොකද්ද මේ ලියලා තියෙන්නේ? මේකට කියනවා පුතහම්. පුතහම් කියන්නේ මොකද්ද? පුතහම් කියන්නේ පොත. පුතහම් කියන්නේ මොකද්ද? පොත. මේකට කියනවා මොකද්ද? පේනෙයි. මේ වචනේ මොකද්ද? පේනෙයි. පෑන. පේනේ කියන මොකද්ද? පෑන. අඩි මට්ටම්. අඩි මට්ටම්. අඩි මට්ටම්. අඩි රූල. අඩි රූල. මේසෙයි. මේසෙයි. මේසෙයි කියන මොකද්ද? මේ pencil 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 කියලා මොකද්ද? pencil. දැන් බලන්න හොඳට පුතම් කියන්නේ මොකද්ද? පොත. පේනේ කියන්නේ පෑන. අඩි මට්ටම් කියනවා මොකද්ද? අඩි රූල. මේසේ කියනවා මේසය. පෙන්සිල් කියනවා පැන්සල. එතකොට දැන් ලස්සනට ලියා ගන්න බලන්න. දැන් මේ අකුරු ලියන්න අකමැති අය ඉන්නවනම් ශබ්ද කරන විදියයි තේරුම විතරක් ලියන්න. අකුරු ලියන්න කැමති අකුරු ලියන්න ඕන. දැන් මම අකුරු වෙනම උගන්වනවා. ලියන විදිය වෙනම කියලා දෙනවා. විෂය නිර්දේශ ඉවරුණු ගමන් මම අකුරු ලියන විදිය ඔයාලට කියලා දෙනවා. දැන් ලියා ගන්න බලන්න.
හරි. දැන් ලියා ගන්න ඇති නේද ඔයාලා? දැන් ඔන්න තුන්වෙනි කොටස ඉවර වෙනවා. දෙක ශ්‍රේණියේ තුන්වෙනි කොටස ඉවර වෙනවා. ඊළඟ හතරවෙනි කොටස ඊළඟ දවසේ අපි ඔයාලට YouTube එකට දානවා. ඔයගොල්ලන්ට පුළුවන් බලන්න. එමුනා YouTube නාලිකාවට එකතු වෙලා බලන්න පුළුවන්. දිගටම ඒ පාඩම් ලියා ගන්න පුළුවන්. විෂය නිර්දේශය අනුව තමයි තියෙන්නේ. තේරුණාද? විෂය නිර්දේශය අනුව තමයි තියෙන්නේ. දැන් මේක ඔක්කොමලා ලියා ගන්න ඕනේ. ලියාන වචන පාඩම් කරගන්න. හොඳට ඔයාලා බොහොම ටිකයි. ඊට තුනවසටදී ආයි ටිකක් තියෙනවා. දැන් මේකේ තියෙන්නේ පන්ති උපකරණ තියෙන්නේ 5යි. මේ 5 විතරවල විෂය නිර්දේශي තියෙන්නේ. ඒක ඔයාලා හරි ලේසි. ඒ ටික ඉගෙන ගන්න පුළුවන්. පාඩම් කරගන්න පුළුවන්. නැවත අපි එකපාරක් කියලා පන්තිය එහෙනම් නවත්තමු. පුත්තම් කියන්නේ පොත, පේනේ කියන්නේ පෑන, අඩිමට්ටම් කියන්නේ අඩි රූල, මේසෙ කියන්නේ මේසය, පෙන්සිල් කියන්නේ පැන්සල. එහෙනම් අදට අපි පාඩම නවත්තනවා. ඊළඟ දවසේ සූදානම් වෙන්න 4 වෙනි කොටසට. දැන් මේ 3 වෙනි කොටසනේ 4 වෙනි කොටසට සියලු දෙනාම සූදානම් වෙන්න. එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන් වණක්කම්.